ආයිබන් කියලා පිළිගන්නවා අදත් MarlaTUBE YouTube channel එකේ අපේ chess පන්තියත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම අද අපේ Chessforbeginners series එකේ තුන්වෙනි episode එක අපි කලින් episodes වලදී කතා කරා chess කියන්නේ මොකක්ද chess වල ආරම්භය කොහොමද chess ඇදීමෙන් අපිට තියෙන වාසි මොනවාද කියලා ඒ වගේම අපි chess ඉත්තෝ හඳුනාගත්තා ඉත්තෝගේ නම සංකේතය වටිනාකම වගේ දේවල් ගැන අපි කතා කරා අපි chess board එක ගැන කතා කරා files කියන්නේ මොනවද ranks කියන්නේ මොනවද diagonals කියන්නේ මොනවද ගැන අපි කතා කරා ඒ වගේම chess board එකේ කොටු නම් කරන හැටි අපි කතා කරා ඒ වගේම rook bishop queen කියන pieces කොහොමද හරියට අදින්නේ ඒගොල්ලෝගේ ප්‍රතිවාදීත්වයන් කපන්නේ කොහොමද කියලා අපි කතා කරා අපේ කලින් එපිසෝඩ්ස් වලදී. අපි කලින් එපිසෝඩ්ස් බලපු නැති හැමෝටම ආරාධනා කරනවා අනිවාර්යයෙන්ම කලින් එපිසෝඩ්ස් බලන්න. මම description එකේ link එක දාන්නම්. අපි අද පාඩමෙන් කතා කරමු කොහොමද knight අදින්නේ, කොහොමද king, කොහොමද pawnsලා හරියට අදින්නේ, ඒ වගේම ඒගොල්ලෝගෙන් කොහොමද ප්‍රතිවාදීත්ව කපන්නේ කියලා. subscribe කරලා නැත්නම් MarlaTUBE YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. press කරන්න bell icon එක. එහෙම කරොත් හැම සතියෙම දාන chess videos වලට නොවරදින්ම බලන්න පුළුවන්. එහෙනම් වෙලාව නාස්ති කරන්නේ නැතුව අපේ පාඩමට යමු. හරි. දැන් බලමු king අදින්නේ කොහොමද කියලා. ඔයාලා හැමෝම දන්නවා king තමයි chess board එකේ ඉන්න most important piece. එහෙම නැත්නම් වැදගත්ම ඉත්ත. අපි බලමු king කොහොමද අදින්නේ කියලා. මෙතන ඉන්න king ඔයාලට පේනවා මේ kingට පුළුවන් king ගේ වටේම තියෙන මේ වටේ ඕනම පැත්තකට එක කොටුවක් අදින්න. ඒ කියන්නේ දැන් මෙතන ඉන්න kingට පුළුවන් මේ වටේ මේ ඕනම කොටුවකට අදින්න පුළුවන්. මෙතෙන් මේ කොටුවට යන්න පුළුවන්, මේ කොටුවට යන්න පුළුවන්, මේ කොටුවට, මේ කොටුවට, මේ කොටුවට, මේ කොටුවට, මේ කොටුවට, මේ කොටුවට මේ ඕනම කොටුවකට මේ kingට අදින්න පුළුවන්. හැබැයි එක කොටුවක්. kingට බෑ කොටු දෙකක් දාගෙන ගිහලා මේ කොටුවට යන්න. හැබැයි kingට පුළුවන් මේ කොටුවට යන්න. kingට බෑ කොටු දෙකක් උඩට ගිහලා මේ කොටුවට යන්න. හැබැයි kingට යන්න පුළුවන් මේ කොටුවට විතරයි. දැන් ඔයාලට තේරෙනවනේ kingට යන්න පුළුවන් වටේ ඕනම පැත්තකට හැබැයි එක කොටුවක් විතරයි. හරි දැන් බලමු king කොහොමද ප්‍රතිවාදීත්වයෙන් කපන්නේ කියලා. king කපන්නේ kingට යන්න පුළුවන් ඕනම කොටුවක ඉන්න ප්‍රතිවාදීත්වයෙන් kingට පුළුවන් කපන්න. මේ උදාහරණයක් වශයෙන් මේ පොසිෂන් එක දිහා බලමු. දැන් මෙතන ඉන්න kingට මේ ඉන්නේ same color. එහෙම නැත්නම් friendly piece එක. එතකොට kingට මේ කොටුවට යන්න පුළුවන්ද? kingට යන්න බෑ. මේ කොටුව කිසිම ප්‍රතිවාදීත්වයක් හෝ තමන්ගේ පිළෙයිත්වයක් නැහැ. ඒකින්ද kingට ඕනේ නම් මේ කොටුවට යන්න පුළුවන්. මෙතන ප්‍රතිවාදීත්වයක් ඉන්නවා. kingට පුළුවන් මේ කොටුවට යන්න? ඔව්. kingට පුළුවන් මේ කොටුවට ගිහිල්ලා ඕනනම් මේ ප්‍රතිවාදීත්වව කපන්න. මෙතන ප්‍රතිවාදීත්වයක් හෝ තමන්ගේ පිළෙයිත්වයක් නැහැ. kingට ඕන නම් මේ කොටුවට යන්නත් පුළුවන්. මෙතන ඉන්න ප්‍රතිවාදීත්වය. kingට පුළුවන් දෙක කොටුවක් පල්ලෙහාට ගිහලා මේ කොටුවට යන්න? ඔව් යන්න පුළුවන්. එහෙනම් kingට පුළුවන් මේ කොටුවට ගිහලා ප්‍රතිවාදීත්වයක් යන්න. මතක තියාගන්න king කොහොමද ඉත්තේ කපන්නේ? kingට යන්න පුළුවන් ඕනම කොටුවක ඉන්න ප්‍රතිවාදීත්වයක් kingට පුළුවන් ලේසියෙන්ම කපලා දාන්න. king කොහොමද යන්නේ? kingට පුළුවන් ඕනම පැත්තකට එක කොටුවක් අදින්න. හරි අපි දැන් බලමු knight අදින්නේ කොහොමද කියලා. knight අදින්නේ කොටු දෙකක් ඉස්සරහට එක කොටුවක් පැත්තට. කොටු දෙකක් ඉස්සරහට එක කොටුවක් මේ පැත්තට හරි මේ පැත්තට හරි. හරියට capital L හැඩයට. මෙතන ඉන්න knight පුළුවන් කොටු දෙකක් පල්ලෙහාට එන්න. ඒ වගේම එක කොටුවක් මේ පැත්තට හරි මේ පැත්තට හරි යන්න. එතකොට මෙතන ඉන්න knight පුළුවන් මේ කොටුවට හරි මේ කොටුවට හරි යන්න පුළුවන්. දැන් මේ වගේම මේ knight පුළුවන් පිටිපස්සට කොටු දෙකක් පිටිපස්සට යන්න පුළුවන්. ඒ වගේම එක කොටුවක් පැත්තට යන්න පුළුවන්. L හැඩයට. කොටු දෙකක් පිටිපස්සට එක කොටුවක් පැත්තට. මේ පැත්තට හරි මේ පැත්තට හරි දෙකෙන් ඕන පැත්තකට යන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තටත් පුළුවන් knight කොටු දෙකක් මේ පැත්තට එක කොටුවක් උඩට හරි පල්ලෙහාට හරි යන්න. L හැඩයට. කොටු දෙකක් මේ පැත්තට එක කොටුවක් උඩට L හැඩයට. ඒ වගේම knight පුළුවන් මේ පැත්තට කොටු දෙකක් මේ පැත්තට ගියා එක කොටුවක් පල්ලෙහාට හරි උඩට හරි යන්න පුළුවන් L හැඩයට. හරි අපි දැන් බලමු knight ගෙන් කොහොමද ප්‍රතිවාදීත්ව කපන්නේ කියලා. මම ඔයාලට කලින් knight අදින හැටි කියලා දෙනකොට කියලා දුන්නා knight අදින්නේ කොටු දෙකක් ඉස්සරහට එක කොටුවක් පැත්තට. right දැන් මෙතන ඉන්න knight කොටු දෙකක් ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම කොටුවක් මේ පැත්තට හරි මේ පැත්තට හරි යන්න පුළුවන්. හැබැයි මෙතන ඉන්න knight ඔයාලට පේනවා කොටු දෙකක් ඉස්සරහට ගිහිල්ලා මේ පැත්තට යනකොට මේ කොටුවට යන්න පුළුවන්ද? බෑ. මේ කොටුවේ friendly piece එකක් ඉන්නවා. එහෙනම් මේ knight කවදාවත් මේ කොටුවට යන්න බෑ. ඒ වගේම අනිත් පැත්ත කොටුවට බලමු. කොටු දෙකක් ඉස්සරහට ඇවිල්ලා එක කොටුවක් මේ පැත්තට. මේ කොටුවට යන්න පුළුවන්ද? ඔව් යන්න පුළුවන්. මොකද මේ කොටුවේ කිසිම ප්‍රතිවාදීත්වයක් හෝ තමන්ගේ ඉත්තෙක් නැහැ. ඒකෙන්ද knight මෙතනට යන්න පුළුවන්. හැබැයි ඔයාලා මගෙන් ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේ knight යන්නේ එයා යන පාරේ ඉන්න මේ ඉතා පාස් කරගෙන නේද කියලා. නමුත් knight තමයි chess board එකේ ඉන්න ඉත්තොන්ගෙන් උඩින් පැනලා යන්න පුළුවන් එකම ඉත්තා. මේ knight ඇත්තටම මේ කොටුව මම කිව්වට කොටු දෙකක් පල්ලෙහාට ගිහලා මේ කොටුවට යනවා කියලා ඇත්තටම knight මේ කොටුව හරහා නෙවෙයි යන්නේ. හරියට knight මෙතනින් පැනලා මේ කොටුවට ගොඩ බහිනවා වගේ. ඒකින්ද knight කිසිම ප්‍රශ්නයක් නැතුව මෙතන ප්‍රතිවාදීත්වයක් හිටියා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. knight කොටු දෙකක් පල්ලෙහාට ගිහලා මේ කොටුවට යන්න පුළුවන්. knight යන්නේ කොහොමද? මෙතනින් උඩ පැනලා මෙතනින් මේ කොටුවට ලෑන්ඩ් කරනවා. මෙතනින් පැනලා මෙතෙන්ට මේ කොටුවට යනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ප්‍රතිවාදී ඉත්තෙක් මෙතන හිටියා කියලා එයාට ප්‍රශ්නයක් නැහැ. එයාට මේ කොටුවට ලේසියෙම යන්න පුළුවන්. අපි බලමු මේ පැත්තට.
නයිට් මේ පැත්තට කොටු දෙකක් යන්න පුළුවන්. ඒ වගේම මේ කොටු දෙකක් ගිහිල්ලා එක කොටුවක් උඩට මේ පැත්තට හරි මේ පැත්තට හරි යන්න පුළුවන්. කියන්නේ නයිට් මේ කොටුවට හරි මේ කොටුවට හරි යන්න පුළුවන්. මේ කොටු දෙක කිසිම ප්‍රතිවාදීත් එක්කව තමන්ගිත් එක්ක නෑ. ඒකේ ඉඳලා නයිට් කිසි ප්‍රශ්නයක් නැතුව මෙතන ඉඳලා මේ කොටුවට හරි මේ කොටුවට හරි ලේසියම යන්න පුළුවන්. අපි බලමු මේ පැත්තට. මෙතන ඉඳ බලනකොට නයිට් මේ කොටු දෙකක් පිටිපස්සට ගිහිල්ලා එක කොටුවක් මේ පැත්තට යන්න පුළුවන්. ඒ වගේම එක කොටු දෙකක් පිටිපස්සට ආවිල්ලා එක කොටුවක් මේ පැත්තට යන්න පුළුවන්. කොටු දෙකක් පිටිපස්සට ගිහිල්ලා මේ කොටුවට නයිට් යන්න පුළුවන්. බෑ. මොකද මෙතන ඉඳලා මෙතෙන්ට යනකොට නයිට් යන්න බෑ. මේ කොටුවේ සේම් කලර් ෆ්‍රෙන්ඩ්ලි පීස් එකක් ඉන්නවා. එහෙනම් ෆ්‍රෙන්ඩ්ලි පීස් එකක් ඉන්නවා නයිට් පුළුවන් මේ කොටුවට යන්න බෑ. එහෙනම් නයිට් මෙතන ඉඳලා මේ කොටුවට යන්න බෑ. හැබැයි නයිට් කොටු දෙකක් පිටිපස්සට ආවිල්ලා මේ කොටුවට යන්න පුළුවන්. ඔව් යන්න පුළුවන්. මෙතන ඉන්නේ ප්‍රතිවාදී ක්‍රීඩකේ. එහෙනම් නයිට් ලේසියෙම ප්‍රතිවාදීත් එක්ක ඉන්න කොටුවකට නයිට් ඒ කොටුවට ගිහිල්ලා ඒ ඉත්තව කපලා නයිට් ඒ කොටුවට යන්න පුළුවන්. දැන් අපි බලමු මේ පැත්තට නයිට් කොටු දෙකක් ඉස්සරහට ගිහිල්ලා මේ පැත්තට එක කොටුවක් යන්න පුළුවන්. කොටු දෙකක් ඉස්සරහට ගිහිල්ලා කොටුවක් පල්ලෙහාට මේ කොටුවට යන්න පුළුවන්. මේ කොටුවේ ඉන්නේ ප්‍රතිවාදීත් එක්ක එහෙනම් නයිට් ලේසියෙම මේ කොටුවට ගිහිල්ලා ඒ ප්‍රතිවාදීත්වව කපන්න පුළුවන්. කොටු දෙකක් ඉස්සරහට ගිහිල්ලා මේ පැත්තට ගිහිල්ලා එක කොටුවක් උඩට මේ කොටුවට යන්න පුළුවන්ද? යන්න බෑ. මොකද මේ කොටුවේ ඉන්නේ ෆ්‍රෙන්ඩ්ලි පීස් එක. තමන්ගේම පීස් එක. එහෙනම් නයිට් බෑ මේ කොටුවට යන්න. එහෙනම් නයිට් මේ පැත්තේ මේ කොටුවට යන්න බෑ. මම හිතනවා දැන් ඔයාලට හොඳ අවබෝධයක් ඇති වෙන්න ඇති. නයිට් ගෙන් ප්‍රතිවාදීත්ව කපන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් නයිට් අදින්නේ කොහොමද? නයිට් ගෙන් ප්‍රතිවාදීත්ව කපන්නේ කොහොමද කියලා ඔයාලට හොඳ අවබෝධයක් ඇති වෙන්න ඇති කියලා මම හිතනවා. හරි අපි දැන් බලමු ෆෝන් කෙනෙක් කොහොමද අදින්නේ කියලා. සාමාන්‍යයෙන් ෆෝන් කෙනෙක් අදින්නේ එක කොටුවක් ඉස්සරහට. පුළුවන් මේ ඕනම ෆෝන් කෙනෙක් පුළුවන් එක කොටුවක් ඉස්සරහට අදින්න. ඊළඟ ඇදීමේදී එක කොටුවක් ඉස්සරහට. ඊළඟ ඇදීමේදී එක කොටුවක් ඉස්සරහට. ෆෝන් කෙනෙක් අදින්නේ එක කොටුවක් ඉස්සරහට. ෆෝන්ට පුළුවන් පිටිපස්සට අදින්න බෑක්වර්ඩ්ස් මූව් කරන්න බෑ. සයිඩ්වේස් අදින්න බෑ. normal ඇදීමකදී diagonally move කරන්න බෑ. එයා කොහොමද අදින්නේ? එක කොටුවක් ඉස්සරහට විතරයි. හැබැයි විශේෂ අදීමක් තියෙනවා. ඕනම ෆෝන් කෙනෙක් එයාගේ පළවෙනි කොටුව එහෙම නැත්නම් home square එකේ initial square එකේ ඉන්නකොට ඒ ෆෝන්ට පුළුවන් තමන් කැමති නම් කොටු දෙකක් ඉස්සරහටත් අදින්න. සාමාන්‍යයෙන් ෆෝන් අදින එක කොටුවක් ඉස්සරහට. හැබැයි ඒ ෆෝන් එයාගේ home square එකේ. එයා chess game එක පටන් ගන්නකොට ඉන්න මේ මුල් square එකේ ඉන්නවනම් එයාට පුළුවන් කැමති නම් කොටු දෙකක් ඉස්සරහට අදින්න. දැන් මෙතන ඉන්න ෆෝන් එයාගේ ඉන්නේ හෝම් ස්ක්වයර් එකේ එයාට පුළුවන් කැමති නම් කොටු දෙකක් ඉස්සරහට අදින්න. හැබැයි මෙතන ඉන්නකොට දැන් ඉන්නේ එයාගේ හෝම් ස්ක්වයර් එකේ නෑ. එයා මොකද ඔල්රෙඩි හෝම් ස්ක්වයර් එකෙන් එළියට ඇවිල්ලා ඉන්නේ. ඒතකොට මෙතන ඉන්න පොන්ට අදින්න පුළුවන් ඉස්සරහට එක කොටුවක්. එක කොටුවක්. මෙතන ඉඳලා කොටු දෙකක් ඉස්සරහට අදින්න පුළුවන්ද? බෑ. හැබැයි මේ පොන් ඉන්නේ එයාගේ හෝම් ස්ක්වයර් එකේ. එයාට ඕන මේ පොන්ට පුළුවන් කොටු දෙකක් ඉස්සරහට එන්න. එහෙම නැත්නම් එයා කැමති නැත්නම් එක කොටුවක් ඉස්සරහටත් අදින්න පුළුවන් සාමාන්‍ය විදියට. හැබැයි පොන්ව එයාගේ හෝම් ස්ක්වයර් එකේ එහෙම නැත්නම් එයාගේ ඉනිෂියල් ස්ක්වයර් එකේ ඉන්නවනම් අපිට පුළුවන් කොටු දෙකක් ඉස්සරහටත් අදින්න. දැන් අපි බලමු කොහොමද පෝන් කෙනෙක්ගෙන් ප්‍රතිවාදීත්වය කපන්නේ කියලා. දැන් සාමාන්‍යයෙන් අපි ඉගෙන ගත්ත අනිත් ඉත්තොන්ගේ ඒ ඉත්ත අදින විදියටම තමයි ප්‍රතිවාදීත්වයක් කපන්නේ. එයා අදින්න පුළුවන් කොටුවක ඉන්න ප්‍රතිවාදීත්වයක තමයි කපන්නේ. පෝන්ගේ විශේෂත්වයක් තියෙනවා. පෝන් අදින්න එක කොටුවක් ඉස්සරහට වුණාට පෝන්ගේ ප්‍රතිවාදීත්වය කපන්න බෑ ඉස්සරහට. එහෙම නැත්නම් ඉස්සරහට යන විදියට ගිහිල්ලා ප්‍රතිවාදීත්වය කපන්න බෑ. පෝන්ගේ ප්‍රතිවාදීත්වය කපන්නේ one square diagonally forward. diagonal හැඩයට කියන්නේ ඇලාතට ඉස්සරහ කොටුවක ඉන්න පෝන් කෙනෙක් විතරයි එහෙම නැත්නම් ප්‍රතිවාදීත් එක්ක තමයි කපන්න පුළුවන්. අපි දැන් බලමු ඒක බෝඩ් එකේ. දැන් මෙතන පෝන් කෙනෙක් ඉන්නවා. අපි හිතමු ප්‍රතිවාදීපේ පෝන් මෙතන හිටියා කියලා. දැන් ඔයාලට පේනවා මේ වයිට් එක නම් අදින්න තියෙන්නේ මේ පෝන් ඉන්නේ diagonally forward. ඒ කියන්නේ diagonally ඇලාතට කොටුවක ඉන්නේ. එහෙනම් මේ පෝන්ට පුළුවන් මෙහෙම ඒ කොටුවට ගිහිල්ලා ඒ ප්‍රතිවාදීත්වව කපන්න. හැබැයි හිතන්න මේ පෝන් හිටියේ මෙතන කියලා. දැන් මේ සුදු පොන්ට අදින්න තියෙන්නේ. සුදු පොන්ට බෑ කවදාවත් මේ කොටුවට ගිහලා මේ ඉත්තව කපන්න. මොකද පොන්ට කපන්න බෑ එයා යන විදියට ඉස්සරහට ගිහින්. පොන්ට කපන්න පුළුවන් diagonally forward විතරයි. දැන් මෙතන ඉන්න පොන්ව මේ සුදු ඉත්තර කපන්නත් බෑ. කළු ඉත්තර අදින්න තියෙන වාරේදී මේ කළු ඉත්තර මේ සුදු ඉත්තව කපන්නත් බෑ. මෙතනදී මේ පොන්ල දෙන්නම બ્લોක් වෙලා තියෙන්නේ. මේ පොන්ට ඉස්සරහට අදින්නත් බෑ. මේ පොන්ට ඉස්සරහට අදින්නත් බෑ. හැබැයි හිතන්න මෙතනදී මෙතන කළු පොන් කෙනෙක් හිටියා කියලා. එහෙනම් මේ වෙලාවේ සුදුට නම් අදින්න තියෙන සුදුට පුළුවන් diagonally ගිහිල්ලා මේ කළු පොන කපන්න. ඒක කපන්නේ කොහොමද? මේ කොටුවට ගිහිල්ලා මේ ඉත්තව කපනවා. එහෙම නැතුව මේ කොටුව මේ ඉත්ත ඉන්නකොට දාම් වල අදිනවා වගේ මෙහෙම ගිහිල්ලා මේ ඉත්තව කපන්න බෑ. සාමාන්‍යයෙන් අපි කපන්නේ ප්‍රතිවාදී ඉත්ත ඉන්න කොටුවට අපේ ඉත්තව දාලා ඒ ඉත්තව බෝඩ් එකෙන් අයින් කරන එක තමයි අපි සාමාන්‍යයෙන් කරන්නේ. මං හිතනවා දැන් ඔයාලට කොහොමද චෙස් ඉත්තෝ අදින්නේ කොහොමද චෙස් ඉත්තෝගේ ප්‍රතිවාදීත්ව කපන්නේ කියලා හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා ආරාධනා කරනවා හැමෝටම MarlaTUBE YouTube channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක press කරන්න එහෙම කරොත් හැම සතියෙම දාන chess videos වලට නොවරදිම බලන්න පුළුවන්. ඔයාලට chess ඉගෙන ගන්න කැමති හැමෝටම මේ videos පේන්න share කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න video එකට යටින් comment එකක් දාන්න. ඒ වගේම video එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් video එක හොඳයි කියලා හිතෙනවා. අනිවාර්යෙන්ම like එකක් දාන්න අමතක කරන්න එපා.